කාලි අම්මගේ වරම් තියෙනවා. සෝනියන් අප්පච්චිගේ වරම් තියෙනවා. තේරුණාද? බඩේ කැවිච්ච හිනාවක් තියෙනවා. අයින් කරන්න ගියාද? ඕ ගියා කීපුලකටම ඒ අයින් වුණේ නෑ. බඩේ කැවිච්ච හිනාවක් තියෙනවා. සියලුම දේ විනාශ වෙලා නැති බංගස්ථාන වෙලා තනියෙන් ජීවත් වෙන බත්තර කරපු හූනියන් දෙකකුත් තියෙනවා. ඒ වයින් තමයි මේ සියලුම දේ නැති වෙලා විනාශ වෙලා දැනට තියෙන්නේ. තේරුණාද? පිළිගන්නවද? එතකොට සෝනියන් අප්පච්චිගෙන් තමයි වරන් තියෙන්නේ. මුල් කාලේ සෝනියන් අප්පච්චිට පහන තිබ්බද? පහන තිබ්බේ නෑ නෑ. එයා අද හෙව්වා. අද හැව්වා. ඒක තමයි සෝනියන් අප්පච්චි අදාළ සෝනියන් අප්පච්චිගේ වරන් තියෙනවා. හැබැයි මේක අවබෝධමත් කරලා කිසිම කෙනෙක් අරන් දුන්නේ නෑ. බඩේ කොරයක් තියෙනවද? කොරයක් එනව නේද? එතකොට නිකන් උගුරට ගහනවා වගේ එනවා, තේරුණාද? ඒක තමයි මුල් වෙලා පෙන්නන්නේ. වරද නොමවන්නේ නොදන් වරදක් සමාවන්නේ කළු කුමරු බෑයුන් කළු බණ්ඩාර උනම්ලත් නිවරම් දී හරින් ඇවිද රටවල් කළෝ අධිපති දැන් ගැලවෙන්න විදියක් නෑ. කළු කම්මිලි දේවතා ඉලන්දාරි ගුරුමා දේවතා පනත් බණ්ඩාර දේවතා මිනි මංකඩ ධර්ම දේවතා මයයි වැඩ කියන්නේ වරද නොමවන්නේ දුකන් වරදන් සමාවන්නේ. දම් දම වාස කරලා පාර කරන්නේ වැඩලා යන්නේ ගුණ මට බලොනි ගුණ වගන්නේ යම යම අන්තොරණක් ලෙස උබබලනවා වැඩලා හිමි මතු වෙනවා වැඩලා පවතී ගයනෙන්වා සම්පරවෙනි යහනි පදිනවා දුංගලුර සියලු රෝග සුදු කරගන්නේ ගම්බර දෙවියෝ සුදු වතුරේ පාටුවක් සුවඳ දරනවා සුමුදුවන් පෙරුම් පුරනවා පුණ්‍ය මේ සිරි ඔන්න වඩිනවා මල පන පෙළ කොට පොළොව නගන්නේ තම කරන දොස හැර යන්නේ ශූන්‍ය මේ.